හෙලෝ ගයිස් ඉතින් සියදන සාධන පිළිගන්න පැහදු YouTube channel එක තව තවත් වීඩියෝ එකක. ඉතින් ඔයගොල්ලෝ බෑන් ඉල්ලලා තිබේ මුලින්ම CPU මොනවද කියන රුපියල් 10000 අඩුවෙන් තියෙන. ඉතින් මාකට් එකේ තියෙන use processor අතරින් රුපියල් 10000ට හොයාගන්න පුළුවන් හොඳ පාවිච්චි කරපු CPU ටිකක් තමයි මම ගෙනල්ලා තියෙන්නේ. ගොඩාක්ම ගන්න දෙන්නේ සාමාන්‍යයෙන් රුපියල් 10000ට ගන්න පුළුවන් හොඳට games ගහන්න පුළුවන් හොඳ CPU set එකක් තමයි ගෙනල්ලා තියෙන්නේ. ඉතින් වැඩි කතා නැතුව බලමු මොන මේ CPU set එක කියලා. පළවෙනි CPU එක තමයි i3 3rd gen එක. sorry i3 4 gen 4130 කියන මොඩල් එක. ඉතින් මේ මොඩල් එක ලංකාවේ රුපියල් 8000කට වගේ මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ CPU එක බලමු විස්තර මොනවද කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක 2 cores and 4 threads. ඒ කියන්නේ ඔයාලට turbo boost technology කියන හින්දා මේකත් එක්ක cores 4ක speed එක ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ දන්න ඉතින් මේකට 32 GB එකක RAM එක උනත් අප්ඩේට් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේක dual channel memory support කරනවා. Intel RDG graphic card 10400 සමගිත හින්දා ඔයගොල්ලන්ට graphic card නැතු වුණත් ඔයාලේ පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකට H81 වගේ motherboard එකක් ඕනි 4 gen motherboard එක තිබ්බ ඉතින් මේ CPU එක එන මේකට. ඉතින් අනිත් එක බලුවොත් එහෙම i5 second gen CPU එක. ඉතින් මේක ලංකාවට අපේ CPU එක. අපි බලමු මේ CPU එක මොකක්ද කියලා. ඉතින් i5 2400 CPU එක. මේක ලංකාවේ ඇතුළේ සාමාන්‍ය මුදලින් ගත්තොත් රුපියල් 7500ත් 7000ත් අතර මුදලකට මේක ලංකාව ඇතුළත කෙනෙක්ට මිලදී ගන්න පුළුවන්. මේක second gen CPU එකක්. මේකට තාම මේ ඔයගලන්ට H61 B75 සහ C77 කියන motherboard තියෙනවනම් සහ P67 කියන motherboard එහෙම තියෙනවනම් මේක ගහන්න පුළුවන්. ඉතින් මේක core 4යි එනවා. ඒ වගේම තමයි මේකේ base frequency එක ඇහිලා GHz 3.1ක් වගේ වෙනවා. ඉතින් මේකේ cache memory එක ඉතින් MB 6ක් වගේ ටිකක් ලොකු වගේක් තියෙනවා. ඉතින් මේක ඉතින් කලින් වගේම RAM එක 32 GB වෙනකන් අප්ඩේට් කරන්න පුළුවන්. dual channel memory support. ඉතින් onboard graphic ගත්තොත් එහෙනම් මේකෙදි අපිට හදාගන්න හම්බෙන්නේ Intel RDG graphic 2000 කියන graphic model එක. ඉතින් ඒ වගේම තමයි ඔයගොල්ලෝ මේකෙදි PCI Express 2.0 graphic cards ඕන එකක් මේකත් එක්ක smooth සම්බන්ධ කරගන්න පුළුවන් හොඳ quality එකක්. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී turbo boost technology 2.0 include කරලා එවනවා. ඉතින් ඔය විස්තර ටිකත් එක්ක මේක සාමාන්‍ය රුපියල් ලංකාවේ තුන කෙනෙක් මිලදී ගන්නවනේ මේක තමයි රුපියල් 7500 7000 අතර මුදලට මේක මිලදී ගන්න පුළුවන්. ඉතින් අනිත් CPU එක තමයි i5 3470 කියන CPU එක. ඉතින් මේ CPU ගැන ගත්තොත් එහෙම මේක විද්දි ලංකාවේ රුපියල් 8500 8000 අතර මුදලකට තමයි මේක අලෙවි වෙන්නේ. ඉතින් මේ කියන මිල ගණන් දවසින් දවස වෙනස් වෙනවා. ඉතින් මම මේ කියන්නේ මේ වීඩියෝ අප්ලෝඩ් කරලා ආසන්න මාසයේ වගේ වෙද්දි මේකේ තියෙන මිල ගණන් ඉතින් මේ කෝස් 4ක එක ට්‍රිස් 4ක් වෙන ප්‍රොසෙසර් එක මේකට ඉතින් අර කලින් සඳහන් කරපු second gen එකට support කරනවා වගේ මේකටත් H61 third gen H61 එකක් සහ B70 motherboard C77 motherboard P67 motherboard ඒ වගේ motherboards ගොඩාරිය මේකට එක P80 P68 motherboard වගේ ඒවා මේකත් එක්ක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මේකෙත් ඇවිල්ලා කෝස් 4 H4 අමතරව මේකේ base frequency එක 3.2ක් වගේ යගයක් ගන්නවා. ලොකු වගේක්. ඉතින් gen එකෙන් gen එකට ගියාට පස්සේ මේ second gen එකට වඩා third gen මේ CPU එක ගොඩක්ම powerful හොඳ CPU එකක්. gaming පැත්තට ගියත් ගොඩක්ම හොඳයි second gen එකට වඩා. ඉතින් මේකත් එක්ක බලමු මේකෙත් ඔයගොල්ලෝ දන්නවා ඇති 32 GB වෙනකන් ඔයගොල්ලෝ RAM update එකට යන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් dual channel memory support කරනවා. ඉතින් මේකෙදී ඇවිල්ලා Intel RDG graphic 2500 ඉන්නේ. ඉතින් මේක ඉතින් ඇවිල්ලා LG short එක 1155 CPU එකක්. මේ කාරණාත් එක මේක තමයි රුපියල් ලංකාවේ ඇතුළත එක්කනේ මිලදී ගන්නවා. ඉතින් මේ CPU එක ලංකාවේ ඇතුළත රුපියල් 8500 8000 අතර මිල දෙකට ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ අපේ හතරවෙනි CPU එක වෙන්නේ i3 third gen එක. ඉතින් මේක නම් සාමාන්‍යයෙන් ලොකු ගාණක් නෑ රුපියල් 6000කට 5500 වගේ අතරක මිලදී ගන්න පුළුවන් බජට් CPU එකක් මේක. මේකේ කෝස් දෙකක් එකට 4ක් එනවා. ඉතින් මේකෙත් හල GHz 3.3ක් වගේ ස්පීඩ් එකක් තියෙන ගොඩක් හොඳයි. මේකේ තියෙන RAM එක 32 GB වෙනකම් ඔයාලට අප්ඩේට් කරන්න පුළුවන්. Intel RDG 2500 කින් ඉන්නේ මේක. මේකත් ඉතින් ඔයාලට මේකත් එක්ක සම්බන්ධ කරන්න පුළුවන් H61 motherboard එකක්. අඩුවටම ගත්තොත් ඉතින් H61 එකේ ඉඳන් B75 P67 C77 වගේ motherboard වලට support කරන්න පුළුවන් මේක. ඉතින් මේක නම් ඉතින් අර third gen i5 එකේ සහ second gen i5 එකේ තිබ්බ features ගොඩක් මේක disable වෙලා එන්නේ. මේක රුපියල් 5500කට වගේ කෙනෙක්ට ගන්න පුළුවන් ගොඩක් හොඳ low budget option CPU එකක්. අපේ අන්තිම CPU එක වෙන්නේ Intel Core i7 8070 කියන
i7 CPU එක. ඉතින් මේ CPU එක ගත්තොත් මේක සාමාන්‍යයෙන් මිලාදික යාර කලින් කිව්ව CPU ඔක්කොට වැඩිය මේක තමයි රුපියල් 10000කට වගේ තමයි උඩරිම ගන්න පුළුවන්. ඉතින් ඒකේ හේතු කීපයක් තියෙනවා. මේක ෆස්ට් ජෙන් i7 එකකින්ද ෆස්ට් ජෙන් උත් i7 හින්දා තමයි රුපියල් 10000කට ගන්න පුළුවන්. i7 CPU එක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නවා ඇති රුපියල් 15000 ඉඳන් වගේ යන්නේ. මේක i7 ෆස්ට් ජෙන් හින්දා සාමාන්‍යයෙන් මේක ගන්න පුළුවන් රුපියල් 10000කට 12000කට වගේ හොයාගන්න බැරි කමක් නැහැ. හැබැයි ගොඩක් තැන්වල 10000කට බලන උඩරිම ගන්න. මම දැකලා ඉන්න කොට රුපියල් 10000කට වගේ මේක දීලා තියෙනවා. CPU ගැන පොඩ්ඩක් අපි කතා කරමුකෝ. ඉතින් මේක 2009 එන CPU එකක්. ඉතින් ඔයගොල්ලෝ පේන ඉතින් කෝස් 4 සෙට්ස් 8ක් එනවා. සාමාන්‍ය ගොඩක් හොඳයි. ඒක තමයි ඉතින් මේ බේස් frequency එක ගොඩක් අඩුයි. 2.9 වගේ තමයි තියෙන GHz. ඉතින් මේ cache memory MB 8ක් හින්දා ගොඩක් ස්පීඩ්. ඒ තමයි ඉතින් 16GB වෙනකන් විතර මේකට RAM එක අප්ඩේට් කරන්න පුළුවන්. 32GB වෙනකන් යන්න බෑ. ඉතින් මේ වොන්ට memory channel එකෙන් දෙකයි support වෙන්නේ. dual memory channel. ඉතින් ඒකෙත් ඔයාලට පේනවා ඇති graphic card එක ගත්තොත් ඉතින් 2.0 graphic card එක තමයි මේකත් එක මැට් ගොඩම compatibility. ඉතින් LG socket 1156 කියන මාඩලෙන් එන මේකට ඔයාලට H55 P55 කියන motherboards සහ ඉතින් first gen එකට එන අනිකුත් motherboard හැම එකම ඔයාලට මේකත් එක්ක use කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේකෙදී ඔයාලන්ට turbo technology 1.0 එක ඉතින් අනිවාර්යෙන් දක්නට හම්බ වෙනවා. ඉතින් ඕවා තමයි ලංකාවේ කෙනෙක්ට ගන්න පුළුවන් රුපියල් 10000කට ගන්න පුළුවන් සාධාරණ මිලකට ගන්න පුළුවන් හොඳම CPU set එක. ඉතින් මීට එහා තව CPUs තියෙනවා. ඉතින් අද වීඩියෝ ගොඩක් ෂෝට් කරගන්න ඕන හින්දා තමයි මම මේ වීඩියෝ එකේ මෙච්ච ගොඩක් CPUs ඇඩ් කරේ නැත්තේ. ඉතින් ඊළඟට ගේන්න ඕනේ මොනවද වීඩියෝස් කියලා ඔක්කොම කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකේ දැක්ක අඩුපාඩු සහ දුර්වලතන් තියෙනවා ඒවත් කමෙන්ට් කරන්න මතක කරන්න එපා. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න. එහෙනම් ඉතින් හම්බ වෙන අලුත් වීඩියෝ එකකින් ඕගලන්ට සුබ දවසක්.